අයිබෝන් ඔයාලට සුබම සුබ දවසක්. ඉතින් ගොඩක් ලේසියෙන් හදාගන්න පුළුවන් රසම රස කැවිලි වර්ගයක් තමයි අද මම අරන් එන්නේ. මේක වෙරිතලප වලටත් වඩා රසයි. වෙරිතලප වගේ තමයි. ඒ වගේම මස්කට් වගේ කියන්නත් පුළුවන්, දොදොල් වගේ කියන්නත් පුළුවන්. හයිය නැහැ. ඉතින් ඕනම කෙනෙකුට කන්න පුළුවන්. සියලා ආච්චිලට, දත් නැති අයට හරිම රසයි. ගොඩක් කරදර මැද්දේ ප්‍රශ්න මැද්දේ තමයි මේ සැරේ අපිට අලුත් අවුරුද්ද ගෙවන්න වෙන්නේ. ඉතින් ඒ නිසා පිටි වර්ග හොයාගෙන කරදර විඳගෙන රස කැවිලි හදන්න ගොඩක් වෙලාවට අමාරු වෙයි. ඉතින් මම මේකට ගන්න ප්‍රධාන අමුද්‍රව්‍ය තමයි සව්. සව් ග්‍රෑම් 200ක් ගත්තා. ඒ කියන්නේ ග්‍රෑම් 100 පැකට් දෙකක් කඩලා මම මේ විදිහට දාගන්නවා. මේක ගොඩක් ගුණයි. අතරම පාන් පිටි, හාල් පිටි වලින් හදන කෑම වලට වඩා සව් කියන්නේ අපේ ශරීරයේ සිසිල් කරන දෙයක්. ඉතින් මේ විදිහට මම සව් පැකට් දෙක කඩලා දාලා පොඩ්ඩක් සෝදගෙන ආවා. ඊට පස්සේ විනාඩි 4-5ක් වතුර ටිකක් දාලා මේ විදිහට පෙඟෙන්න තියුවා. ඉතින් මේක පෙඟෙන්න තියන්න නැතු වුණත් ඔයාලට හදාගන්න පුළුවන්. ඒ වුණාට ටිකක් එතකොට හයිය ගතියක් එනවා. අපිට දොදොල් වගේ රසයට හදාගන්න පුළුවන් මේක පොඟව ගත්තම. ඊට පස්සේ මම වතුර ටික බේරලා අයින් කරගත්තා. විනාඩි 4-5ක් තියුවම ඇති. මේ තියෙන්නේ පොල්. මම ගාගත්ත පොල් ගත්ත ග්‍රෑම් 250ක් විතර. ඒ කියන්නේ මේ කප් එකෙන් 3ක් විතර තද කරලා නෙමෙයි සාමාන්‍ය ගානට ගත්ත පොල් කප් 3ක් දා ගන්නවා මම. පිරිසි කෝප්ප 3ක්. ඊට පස්සේ ලුණු දාගන්න. ලුණු තේ හැන්දක් විතර මම දාගන්නවා. අනිවාර්යෙන් ලුණු ටිකක් දාගන්න ඕනේ නැත්නම් දිය රස එනවා. ඊට පස්සේ හොඳට මේක මිශ්‍ර කරන්න. ඉතින් බලන්න කොච්චර ලේසියිද කියලා. අපි හාල් පිටි වලින් පිට්ටු හදාගෙන හරි කරදර වෙන්න ඕනේ. වෙරිතලප හදනවා නම් ඊට පස්සේ මේක ස්ටීම් කරගන්න ඕනේ. ඔයාලට ඉන්දියාප්ප තම්බන ස්ටීම් එකේ හරි එහෙම නැත්නම් ලිපක හරි. මම නම් කරන්නේ මේ රයිස් කුකර් එකේ ස්ටීම් කරගන්න යන්නේ. කෙසෙල් කොළ කෑලි ටිකක් මේ විදිහට දානවා. ඔයාලට කෙසෙල් කොළ නැත්නම් තුනී පිරිසිදු රෙදි කෑල්ලක් දාගන්න. කොටන් එකක් දාලා මේ විදිහට ඒකට දාගන්න. අපේ සව් පොල් මිශ්‍රණය හොඳට කලවම් වෙලා තියෙන්න ඕනේ මේක. ඊට පස්සේ රයිස් කුකර් එකේ වතුර එක උතුරනවා. මම තියලා මේක විනාඩි හරියටම මට ගියේ 4ක් හරි 5ක් හරි. ඉතාමත්ම ඉක්මනින් තැඹුණා. මොකද සව්වට පෙඟිලා තියෙන්නේ ඒ හින්දා. ඊට පස්සේ මම අරගෙන ආවා. මේක නිකන් තලපයක් වගේ වෙලා තියෙන්නේ සව් පෙඟුන හින්දා. ඔයාලා සව් පොඟවන්න නැතුව ගත්තා නම් මේක වියලිව ගන්න පුළුවන්. නමුත් සව් එතකොට අමු ගතියට වගේ තියෙන්නේ හයියට. මේක ඊට පස්සේ පොඩ්ඩක් නිවෙන්න තියුවා මම කලවම් කරලා. ඊට පස්සේ අපේ පැණි ටික සූදානම් කරගන්න ඕනේ. මම ගත්තේ සීනි. භාජනයක් ලිපේ තියලා සීනි මේස හැඳි දෙකක් දාගත්තා මම. ඉතින් ඉස්සෙල්ලම වතුර දාන්න නැතුව මේ විදිහට කැරමල් කරගන්න ඕන. අපිට ලස්සන පාට හදාගන්න තමයි මෙහෙම කරන්නේ. ඔයාලට මම කියලා දීලා තියෙනවා කැරමල් කරන විදිය. ගොඩක් වීඩියෝ වල මේ විදිහට කැරමල් කරගන්න. ඉතින් මීට වඩා චුට්ටක් තව පාට කරගත්තොත් හොඳයි. දැන් හරි. දැන් මම මේකට වතුර අඬු කෝප්ප එකක් දාගන්නවා. ඔයාලට මම මේ කෝප්ප වලින් කියන්නේ ගෙවල් වල තියෙනවා හැම ගෙදරකම මේ පීරිසි අඬු කෝප්ප. ඉතින් ඔයාලට පහසු වෙන තමයි එහෙම කියන්නේ. වතුර පීරිසි අඬු කෝප්ප එකයි දාගත්තේ මම. ඊට පස්සේ කැරමල් එක ටිකක් දිය වුණාම වතුරේ අවශ්‍ය සීනි ප්‍රමාණය තමයි එකතු කරගන්නේ. සීනි කප් දෙකක් පීරිසි අඬු කෝප්පෙන් දෙකක් එකතු කරනවා මම. ඒ කියන්නේ ග්‍රෑම් 300ක් විතර. ඔයාලට අනුපාතය එතකොට හදාගන්න පුළුවන්. සව් ග්‍රෑම් 200යි පොලුත් ඒ ප්‍රමාණයට සීනි ග්‍රෑම් 300යි. ඉතින් මේක හොඳට උතුරව ගන්න ඕනේ. මම ඒ අතරේ මේක දාන තැටිය සූදානම් කරගත්තා. ඔයාලට ලෑල්ලක් උනත් ගන්න පුළුවන්. මම ඒ උනාට පහසුවට මේ කේක් තැටියක් තමයි ගත්තේ. අරගෙන ඒකට පොල් තෙල් හරි බටර් හරි ටිකක් ගා ගන්න ඕනේ. ඒක සූදානම් කරලා තියාගන්න. මේක අපිට හදපු ගමන් දාන්න පුළුවන්. එතකොට ඊට පස්සේ පැණි ටික උතුරනවා හොඳට. මම ඔයාලට පැණිවල පදම ගන්න විදිය කියලා දෙන්නම්. ඉතින් මගේ අම්මා තමයි මට ඒක කියලා දුන්නේ. මේ විදිහට වතුර කෝප්පයක් අරගෙන ඒකට මේකෙන් චුට්ටක් දාපුවාම පැණි ටික ලිහිල් වෙලා යන්නේ නැත්තම් මේ කියන්නේ දිය වෙලා වගේ යන්නේ නැත්තම් මේක තමයි පදම. මේ බලන්නකො හොඳට ඇතුලේ හිටිනවා ටොපියක් වගේ. ඒක තමයි පදම වෙන්නේ. පත් පැණි කරනවා කියන්නේ එහෙම. එහෙම නැත්තම් නූල් ඇදෙන පදම ගන්නත් පුළුවන්. මේක තමයි ලේසිම ක්‍රමේ මට නම්. ඊට පස්සේ දැන් හරි මම මේ සව් මිශ්‍රණය දා ගන්නවා. ස්ටීම් කරගත්ත ටික දාලා දැන් ලිප හොඳටම අඩු කරන්න. එහෙම නැත්නම් ඕෆ් කරන්න. ඊට පස්සේ මේක සව් වලට හොඳට මේ පැණි ටික උරා ගන්නකම් ලිපේ රස්නෙම්ම හොඳට කලවම් කරන්න. ලිප අඩු කරලා තියාගත්තට කමක් නැහැ. දිය ගතිය ටිකක් වැඩි නම්. ඊට පස්සේ හොඳට කලවම් කරන්න මේක සම්පූර්ණ පැණි ගතිය උරා ගන්නකම්.
ඊට පස්සේ දැන් හරි මේ ගානට එන්නේ දෙපැත්ත නොඇලෙන පදමක් නැහැ මේකේ. අපි සාමාන්‍ය වැලිතල පදනකොට දෙපැත්ත නොඇලෙන පදම ගන්නවා. නමුත් සව් අපි පොඟවලා මේක ස්ටීම් කරපු හින්දා සෙවල ගතියක් තියෙන්නේ. ඇලෙනවා හැමතිස්සෙම. ඊට පස්සේ දැන් හරි මේ බලා ගන්නකො මේ පදම මේ විදිහට ආපුවාම මම අර කලින් ලැහැත්ති කරගත්ත තැටියට දාගන්නවා. දාලා හොඳට මේ විදිහට තුනී කරගන්න. ඊට පස්සේ හොඳට මේ විදිහට තුනී කරගන්න. තද කරලා තුනී කරගන්න. ඔයාලට නිකන් සාමාන්‍ය ලෑල්ලකුණක් දාලා මේක කරගන්න පුළුවන්. නමුත් ගානට ගන්න පුළුවන් මේ විදිහේ කේක් තැටියක් වගේ එකක් අරගත්තම. දැන් හරි මම මේක අනිත් පැත්ත හරව ගන්නවා. ඉතින් මට මේකට චූටි දෙයක් දාන්න අමතක වුණා වැනිලා තේ හැන්දක්. ඉතින් ගෙදර තිබිලත් දාන්න අමතක වුණා හදිස්සියට. ඒ වගේම වැනිලා තේ හැන්දක් එනසල් කුඩු ටිකක් කුඩු කරලා දාගන්න පුළුවන් නම් මේක ගොඩාක් රසයි. මේවා දාගන්නවා නම් පැණි උණු කරන වෙලාවෙම දාගන්න. මේ විදිහට කේක් බෝඩ් එකක් අරගත්තේ මම අරගෙන අනිත් පැත්ත හරව ගත්තා. ඉතින් ලස්සනට තියෙනවා අපේ මේ සව් දොඩොල් එක. ගොඩාක් ලස්සනයි. ඒ වගේම ගොඩක් සුවඳ එනවා. සව් වල තියෙන අමුතුම සුවඳක් රසක්. ඉතින් ඒ රසත් එක්ක පොලුත් එකතු වෙලා පැණිත් ආපුවාම ගොඩක් රසයි. ඉතින් ඊට පස්සේ මම කෑලි කපා ගන්නවා මේ විදිහට. හැම එකේම කපන පිහිය හරි මේ වගේ ස්ක්‍රැප් එකක් හරි ගන්න ඒවා ඔක්කොම තෙල් ගාලා ගන්න. මම බෝඩ් එකේ තෙල් ගාලා තමයි ගත්තේ. මොකද සව් ඇලෙන ගතියක් තියෙනවා. තෙල් චුට්ටක් ගාලා හොඳට පිහ දාලා ගන්න. ඉතින් ඔයාලට මේක මේ විදිහටම කන්න ගන්නත් පුළුවන්. ඒ වුණාට මට ගොඩක් රස දැනුනේ මේක ෆ්‍රිජ් එකේ දාලා පොඩ්ඩක් කූල් කරලා කනකොට. හරිම ලස්සනයි. ඔයාලට අවුරුද්දට හදලා බලන්න පුළුවන්. ඉතාමත්ම ලේසි ඒ වගේම රස ගුණ කෑමක්. ඉතින් මගේ වීඩියෝ බලන ඔයාලට ගොඩාක් ස්තුතියි. මට ලයික් දාන, කමෙන්ට් දාන ඔක්කොටම ස්තුතියි. ඉතින් මගේ channel එකට ඔයා තාම අලුත් එක්කෙනෙක් නම් subscribe එකක් දාලා එකතු වෙන්න. ඒ වගේම මම රසවත් ආහාර පාන වගේම බෙහෙත් ඖෂධ වර්ග සරලව හදාගන්නදී කියලා දෙනවා. ඉතින් නැවත මේ වගේ වීඩියෝ එකකින් අපි හමු වෙමු. මං ගිහින් එන්නම්. සුබ දවසක් නිරෝගී දිවියක් ඔයාලට.